සුබ දවසක් කියලා පිළිගන්නවා. AR Tech විදිහින් කියන තවත් අලුත් වීඩියෝ එකකට මගේ යාළුවෝ හැමදෙනාම අදම කතා කරන්න යන්නේ ඔරිජිනල් WhatsApp එකකින් කොහොමද FM WhatsApp එකට chat එක backup කරන්න කියලා. FM WhatsApp මඩේ PK ගැන කරපු full වීඩියෝ එකක් වගේම කොහොමද FM WhatsApp වලින් ඔරිජිනල් WhatsApp එකට chat එක share කරන්න කියලා කරපු වීඩියෝ දෙකම දැන් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ දෙකත් බලන්න. එහෙනම් වැඩි කතා නෑ අපි යමු මේ වීඩියෝ එකට.